Flearn video tutorial එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ Excel වල macro එකක් කොහොමද පාවිච්චි කරන්න කියලා. අපි බලමු. මෙන්න මේ විදිහට මගේ තියෙනවා data sheet එකක් මම type කරගෙන තියෙනවා. මම මේක පළවෙනි description එකේ දාන්නම්. ඔයාලා එතනින් download කරගන්න. macro එකක් ගැන මම කරන්න යන්නේ මම ගාව තියෙනවා මෙන්න මේ විදිහට customer details ටිකක් and මගේ customers ලා මගේ purchase කරපු ඒවායි එයාලා payments කරපු දේවල් මම මෙතන හදාගෙන තියෙනවා. මට මගේ monthly report එකක් විදිහට මට ඇවිල්ලා තියෙනවා. එතකොට මට පුළුවන් දැන් මම මේක arrange කරගන්න ඕනේ පිළිවෙලක් දාලා. දැන් මෙයාගේ නමයි මම දෙකට කඩලා ඊගාවට මේකේ payment එකයි මෙයාගේ balance එකට මම පොඩි format එකක් එහෙම දාලා මම arrange කරගන්න ඕනේ. එතකොට මේ වගේ ලොකු report එකක් හැම මාසෙම නැත්තම් සතියෙම අපිට ලැබෙනවා නම් මේක හැමදාම අපි ඉඳගෙන වැඩ කරගෙන ඉන්න වෙනවා. ඒ කියන්නේ හැමදාම මේක සම් කරන්න ඕනේ, මේකේ details හදන්න ඕනේ, මේකේ නම එහෙම එකට එනවා නම් ඒ නම් ටික දෙක කඩා ගන්න ඕනේ. අන්න ඒ වගේ දේවල් කරන්න හැමදාම කරගෙන ඉන්න බැරි හින්දා අපි හදා ගන්නවා macro කියලා එකක්. මේ macro එක දාගත්තාම අපිට ලේසි වැඩ කරගෙන යන්න. ඒක මම වැඩි කියන්න යන්නේ නැහැ. අපි කෙලිමයක් macro එකක් දාන්නේ කොහොමද කියලා බලමු. එතකොට macro එකක් දාන්නේ ඔයාලට පුළුවන් Excel එක ඔයාලා දැකලා තියෙන මෙන්න මේ විදිහට insert, formats, data, review, view කියලා tabs තියෙනවා. මේ tabs වල click කරපුවහම මෙන්න මෙතන තියෙනවා ඔයාලට macro කියලා tab එකක්. එතකොට මෙන්න මෙතන macro එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලට මගේ තියෙන 2019 එක මම macro පාවිච්චි කරලා මෙතන මට macro එකක් ලැබිලා තිනවා. ඔයාලගේ macro මෙතන තියෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් file වලට ගිහිල්ලා මෙන්න මෙතනින් තියෙනවා options කියලා. එතකොට මේ options වල ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා බලන්න customize ribbon කියන තැනට යන්න. හරි options වලට ආවලා customize ribbon කියන තැනට ආපුවම මෙන්න මෙතන බලන්න ඔයාලට පුළුවන් මේ side එකේ තියෙන ඔයාලට develop කියලා පොඩි ටික් වෙලා නැහැ. මේ home insert view එහෙම මෙතනින් ටික් වෙලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේ develop එක ක්ලික් කරගත්තාම ක්ලික් කළා okay කියලා දීපුවාම මෙන්න develop කියන tab එකක් හම්බ වෙනවා ඔයාලට. එතකොට develop tab එකේ මෙන්න බලන්න මෙතන macro එක සම්පූර්ණයෙන් ඔයාලට පෙන්නනවා. හරි මගේ නම් මෙන්න මෙතන view එකේ macro එකක් තියෙනවා. ඔයාලගේ පෙන්නුවේ නැත්නම් මේ develop එකේදී macro එකක් දාගන්න. එතකොට මම මෙතනින් මේ develop එකෙන් දාගත්ත macro එක දෙකම එකයි. එතකොට මම මෙතනින් කරලා පෙන්නන්නම්. එතකොට මට ඕන වෙනවා දැන් මේ මගේ Flearn cupcake company එකට customers ලාගේ details ටික මට ඇවිල්ලා තියෙනවා මේ මාසේ. එතකොට එයාලගේ purchase කරපු ගාන එයාලගේ balance ටිකයි ඇවිල්ලා තියෙනවා. එතකොට මම මේකෙදි table එකේ හදා ගන්න ඕනේ හැම මාසෙම balance එක calculate කර ගන්න ඕනේ මේ ටික දෙකට කඩා ගන්න ඕනේ. එතකොට මම කරන දේ බලා ගන්න. මම මෙතනින් ගිහිල්ලා record macro කියන එක on කරගන්නවා. මෙන්න මේක record එක මම click කරගත්තා. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ click කරගත්තාම macro එක record වෙන්න යනවා. එතකොට macro එකේ නමක් කිල්ලනවා මොනව සම්බන්ධයෙන්ද macro එකක් කියලා. ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම මෙතනින් type කරනවා arrange කියලා customer details කියලා දාලා මට ඕන නම් මේකට shortcut key එකක් හදා ගන්න පුළුවන්. අපි හැම මාසෙම වෙන වෙන details එද්දී අපිට මේ table එක select කරලා මේ shortcut key එක press කරපුවම මෙන්න මේක create වෙන්නේ කියලා. මම හරි මෙතනින් ගිහිල්ලා මම හදා ගන්න පුළුවන්. මම දැනට මොකුත් මාරු කරන්න යන්නේ නැහැ. මම මෙතනින් දැනට okay කියලා දෙන්නම් මේ this workbook. හරි කමන්න මම මේක okay කරන්න. හරි මෙතන මම පොඩි space ගහන්න බෑ මට. මම ඉඳ මෙතන underscore එකක් ඔයාලට පාවිච්චි කරන්න. underscore එකක් පාවිච්චි කරලා මම දාගන්න okay කරන්න. එතකොට මගේ macro එකක් මේ වුණා. ඒ macro එක දැන් මේ recording වෙනවා. මට මේක stop කරගන්න පුළුවන්. මම මෙතන දැනට recording එක යනවා. recording එක යනකොටම මම දැන් වැඩේ කරන්න යන්නේ. මම මෙතනින් ගිහිල්ලා අලුතින් column එකක් දාගන්නවා. දාලා මම මෙතන දානවා customer last name කියලා දානවා. last name. හරි. මෙන්න මෙතන last name කියලා දාගන්නවා. last name කියලා දාලා ඉවරලා මම මෙන්න මේ ටික select කරගන්නවා. select කරලා මම මෙතන data කියන tab එකට ගිහිල්ලා text to column කියලා එකක් තියෙනවා. ආඩ පේනවාද මෙතන text to column data වල මම මේක දාගන්නවා text to column වලට දාලා මෙන්න මේ විදිහට එකක් එනවා. මෙතනින් පළවෙනි option එක delete line කියන එක අරගෙන next කියලා දෙනවා. එතකොට මේක මොනවද කරන්න ඕනේ? tabs කරන්න ඕනේද? column කරන්න ඕනේද? ඔය වගේ දේවල් තියෙනවා. මේක කඩන්න ඕනේ කොයි විදිහටද? මම දානවා මෙතන space. ඒ කියන්නේ මේක stand තියලා type කරලා තියෙන වචන ටික ඔක්කොම last name එකට වැටෙන්න ඕනේ කියන එක දාලා මම මේක finish කරගන්නවා. මෙන්න මගේ මේ විදිහට finish වුණා. ඊළඟට මම යනවා මේ develop tab එකේ තාම recording එක යනවා. හරි. එතකොට මට ඊළඟට ඕන වෙනවා මේකේ balance එක calculate කරන්න. මම මෙතන කියලා balance කියලා type කරගන්නවා. balance එක දාලා මම balance එක විදිහට මෙතනින් select කරලා
සමානයි මේක මයිනස් මේක කියලා දෙනවා. එන්ටර්ත් කරගන්නවා. මෙන්න මේ විදිහට මට උත්තරෙත් හම්බුණා. මම මේකත් ට්‍රැක් කරගන්නවා. මෙන්න මේ විදිහට මගේ උත්තර ටිකත් ආවා. ඔයගොල්ලෝ මේ උත්තර ටික ආවම පස්සේ මම මේ ටික සිලෙක්ට් කරලා හරි මේ ටික සිලෙක්ට් කරගන්නවා. මම සිලෙක්ට් කරලා මම දා ගන්නවා මෙතන මට ඕනේ මේකට conditional formatting එක. home එකට ගිහිල්ලා මම දානවා conditional formatting. highlight the cell rules. හරි. මම greater than greater than දානවා බිඳුවට වැඩි එවුවා. හරි. greater than 0 මම දා ගන්නවා. ඒ කියන්නේ balance නැති එවුවා. custom format එකට ගිහිල්ලා මම දානවා හරි fill color එකක් විදිහට නිල් පාට එකක් දා ගන්නවා. හරි. ඊගාවට okay කියලා දානවා. ආපහු මම මෙතනින් ගිහිල්ලා conditional formatting එකට ගිහිල්ලා greater than දා ගන්නවා. greater than 3000 වලට 3000 වලට වැඩි ඒවා තිබ්බනම් ඒක වෙන්න ඕනේ red color වෙන්න ඕනේ. custom format එකට ගිහලා මම දානවා red color. okay කියලා okay කරගන්න. මෙන්න මේ විදිහට red color වලින් color වුණා. ඊළඟට මම මේ ටික select කරලා මම දා ගන්නවා මෙතනින් currency කියන format එක. ඒතකොට මම මේක currency දාගත්තා. මේ column ටික මම arrange කරගන්නවා. එන්න ඒ විදිහට හදාගෙන develop tab එකට ගිහිල්ලා මෙන්න මේ macro එක මම stop recording කියන එක දෙනවා. හරි. stop කරගත්තා. stop කරගෙන මම දැන් හදාගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි මට හැම මාසෙම වෙන වෙන details එන්න පුළුවන්. වෙන වෙන details එන්න පුළුවන්. ඒ details ටික records ටික data ටික මම මේ විදිහට මට හැදෙන්න ඕනේ කියලා මම හදාගත්තා. දැන් මම මේක undo කරන්නම්. ඒතකොට මට copy එකක් කරගන්න බැරි වුණා. හරි. මේක right click කරලා move or copy මම දාගන්නවා create a copy කියලා දාලා අලුත් sheet එකකට මෙන්න අලුත් sheet එකක් මට හම්බුණා. මෙන්න මේ sheet එකේ මේ විදිහට details ආවන් පස්සේ මට පුළුවන් මෙන්න මෙතනට ඇවිල්ලා click කරලා macro වලට මම යනවා. හරි. මේ මම දාගත්ත macro එකේ heading එක. හරි. දැන් මේ details ටික ගත්තාම මේ heading එක අරගෙන run කියලා දුන්නාම පස්සේ මේ බලන්න මට මේ විදිහට මේ macro එක හදලා දෙනවා. හරි. හැම මාසෙම අපිට එන record එකක් අරගත්තා. අපිට එන record details එක අපි මේ sheet එකට add කරගන්න පුළුවන්. sheet එකට add කරගෙන මෙන්න මේ details එක නම් මේ sheet එකට add කරගත්තා. මෙතනට click කරලා අපිට මේ macro එකට ඇවිල්ලා run macro එක දුන්නාම මෙයා අපිට මේ details ටික හදලා දෙවි. ඔන්න ඔය විදිහට. හරි. ඕනම details එකක් අපිට දාගෙන play කරගෙන යන්න පුළුවන් macro වල. ඔයාලත් කරලා බලන්න අනිවාර්යෙන්. macro වැඩ කරන්න ලේසි. මේ විදිහට Excel වල advanced videos බලන්න ඕන නම් අපේ channel එක subscribe කරගන්න. and යාළුවන්ට share කරන්න. ඊළඟට ඔයාලට basic එකකින් ඉඳලා Excel ඉගෙන ගන්න අවශ්‍ය නම් අපේ දිනවා basic Microsoft Office course එකක්. ඒකේ Word, Excel, PowerPoint කියන subjects තුනම මුලින් ඉඳන් සරලවම කරනවා. ඔයාලට පළවෙනි description එකේ තියෙන link එකකින් එතනින් click කරලා ඔයාලට ඒක බලන්නත් පුළුවන්. Thank you.